ඉතින් කොහොමද යාළුවනේ අද පිළිගන්න සුපුරුදු පරිදි how to make a YouTube channel episode number 3 එකට. ඉතින් අද කතා කරන්න හදන්නේ ඔයා කොහොමද ඔයාගේ YouTube channel එකට keywords දාගන්නේ, ඒ වගේම thumbnail designing කරගන්නේ, banner එක designing කරගන්නේ, video upload කරන්නේ කොහොමද, ඒ වගේම මගේ channel එක verified කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔක්කොම ටික මම අද මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඉතින් දවසේ වීඩියෝ එක ගොඩක්ම ලොකු වෙන්න පුළුවන්. ඉතින් මේ පෝස්ට් කාඩ් වීඩියෝ ගන්න ඉතින් ගොඩක්ම කියෝ තමයි යන්න ඕනේ. ඒක මම කොහොමද දන්න දෙයක්. ඉතින් අපි බලමු කොහොමද ඔයා YouTube එකට වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ හැම දෙයක්ම අද දවසේ කියලා දෙන්න හිතුවා. ඊට කලින් කියන්න දෙයක් තියෙනවා. channel එක පටන් ගන්න කලින් හැමදාම කියන social media platforms ටික තියෙනවා. ඉතින් අනිවාර්යෙන් ඒක තුලා follow කරලා like කරන්න comment කරලා share කරන්න එහෙනම්. ඉතින් හරි. ඉතින් මේ විදිහට තමයි දැන් අපේ ගිණුමති දැන් මම හිතමු දැන් මේ අපේ channel එක කියලා. එතකොට අනිවාර්යෙන් බලන්න ගිණුම මාරු කරන් යන switch account කියන තැනට ඇවිල්ලා ඔයාගේ real account එකත් ඔයාට මෙතන බලා ගන්න පුළුවන්. දැන් මගේ email එකට හැදිලා තියෙන මේ channels දෙක තමයි මේ තියෙන්නේ. මේ මගේ අනිත් channel එක, ඒ කියන්නේ මගේ account එක මේ තියෙන්නේ. ඉතින් මේ විදිහට ඔයාට ඔයාගේ channel එක මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කියලා. ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි මේ වීඩියෝ ක්‍රියේටර් කෙනෙකුට ටච් කරාට පස්සේ අප්ලෝඩ් වීඩියෝ කියලා එකක් තියෙනවා. ඒකට ටච් කරත් ඔයාට කෙලින්ම මේ විදිහට කෙලින්ම YouTube Creator Studio එකට ඔයාට මේ විදිහට ලෝඩ් කරනවා. හරිද? ඉතින් මෙතනින් තියෙන්නේ ඔයාට ඔයාගේ ෆයිල් එක සිලෙක්ට් කරන්න පුළුවන්. මම මෙතන මේ ක්ලෝස් කරලා දානවා. නැත්තම් ඔයාට සුපුරුදු විදිහට ඔයාට එන්න පුළුවන්. අතරම කිව්වොත් මෙතන අපේ ලෝගෝ එක ටච් කරාට පස්සේ YouTube Studio එකට ඇවිල්ලා මේ විදිහට YouTube Studio එකට ඇවිල්ලා මෙන්න මේ තියෙන උඩ ටච් කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ ෆයිල් එක ඔයා කම්පියුටර් එකෙන් යන කෙනා නම් this PC නැත්තම් ෆෝන් එකෙන් නම් my galleries වගේ එකක් ඔයාට ඕපන් වෙයි. ඒකෙන් ඇවිල්ලා ඔයාට ඔයාගේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු කොහොම ඔයා දැන් අප්ලෝඩ් කරපු වීඩියෝ එකට description එක සහ title එක සහ description එකත් ඒ වගේම thumbnail designing කරන්න, ඒ වගේම වීඩියෝ එකට SEO නැත්තම් keywords අප්ලෝඩ් කරන්න කොහොමද කියලා අපි දැන් කතා කරමු. අපි ඉතින් හරි දැන් අපි වීඩියෝ එක අප්ලෝඩ් කරලා දැන් අපිට කරන්න පොඩි ඉතින් details වලට ඇවිල්ලා අපි details වලට ඇවිල්ලා මේ තියෙන අපි title එක කියන වීඩියෝ එක කලින් ඔයාලට පේන විදිහ, ඒ කියන්නේ කෙනෙක්ට පේන විදිහ තමයි මෙතන මෙයා පෙන්වන්නේ. මෙතන තමයි මාතෘකාව. ඉතින් ඔය කතා කරන වීඩියෝ එකට හෝ මොකහරි ටොපික් එකට ගැලපෙන විදිහ තමයි ඔයා මේ මාතෘකාව ඩිසයින් කරගන්න ඕනි. description එකත් ඒ විදිහට තමයි ඔයා කතා කරන හද වීඩියෝ එකේ summary එකක් අනිවාර්යෙන් description එක ලියන්න අමතක කරන්න එපා. ඊට පස්සේ thumbnail එක අනිවාර්යෙන් ගොඩක් දුරට වැදගත් මේ thumbnail එක. ඉතින් thumbnail එක ඩිසයින් කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි Photoshop, අනික ඔයා කැමති නම් Canvas website එක, Canva desktop එක, නැත්නම් Photoshop ඔය වගේ ගොඩක් softwares, app, website ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ දැන්ට කියන්නේ මේක අපිට පුළුවන් change කරන්න, change කියන තැනට change කරන්න පුළුවන්. එච්චර දැන් තියෙන. ඉතින් ඒ වගේම තව දෙයක් තියෙනවා. වීඩියෝ එක අපි ගුවන් උඩට දාන්න SEOs පාවිච්චි කරනවා කියලා. ඒ කියන්නේ tags ටික. ඉතින් මේ තියෙන tags ටික කියන්නේ වීඩියෝ එකට ගැලපෙන tags. ඉතින් ඔයා හොයා ගන්න ඕනේ ගොඩක් දුරට ඔය YouTube එකේ ගියත් අපිට YouTube එකේ search කරන්න පුළුවන්. දැන් දැනක කතා කරන්න අපි කිව්වෝ AI relationship කියලා අපි උදාහරණයකට ගමුකෝ. ඒකට AI relationship කියලා search කරාම YouTube එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඒකට අදාළ resources ටික. ඉතින් ඒකට අදාළ keywords ටික ඔයාලට copy කරගන්න පුළුවන්. ඔයාලට මම ඒක ඉස්සරහට කරන්නම් කොහොමද කරන්නේ කියලා ඒ වීඩියෝ එකත් මම ගේන්නම්. ඉතින් ඒක අනිවාර්යයෙන් browser එකට අනිවාර්යෙන් install කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට කරන් තියෙන්නේ copyright වදිනවනේ copyright මොනවද වදින්නේ ඒ වගේ දේවල් ටිකත් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. හරිද? ඒක පෙන්නන්න කොහොමද වදින්නේ කියලා. වීඩියෝ එක අප්ලෝඩ් කරාට පස්සේ අනිවාර්යෙන් මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. මේ ටික අනිවාර්යෙන් බලන්න ඕනි. දැන් මේ දේ පහළට බලද්දි දැනට copyright scene එක කදිලා තියෙන මෙතන. ඊට පස්සේ date එක කවද්ද ඒ ටික බලන්න පුළුවන්. views කොච්චරක් ගිහිල්ලා තියෙනවද? comment කොච්චරක් තියෙනවද? dislike and like කීයද තියෙනවද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ දේවල් තමයි මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම analytics වලට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කොච්චර අපේ channel එකේ growth වෙලා තියෙනවද කියලා. දැන්ට views 201ක් වගේ තමයි දවස් 28ට අපි ඒක බලමු last 365ට. අන්තිම දවස් 365ට. ඒක බලුවොත් මෙන්න මෙහෙම තමයි අපිට බලා ගන්න පුළුවන් කොන මොනවද වැඩි වෙලා තියෙන්නේ කියලා.
මොන වීඩියෝස් වලට වැඩිම තියෙන views කියලා අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. අඩු මොනවට මේ විදිහට අපිට වෙනම page එකක් අරගෙන එහෙම බලන්න පුළුවන්. CMOS වලට ගියාට පස්සේ මෙතන බලන්න පුළුවන් අපිට ඔච්චරක් අපේ වීඩියෝස් මේ ඇවිල්ලා බලලා තියෙනවද කියලා අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. හරිද? මෙතන chart එක subscribers 31ක් වැඩි වෙලා තියෙනවා. ඊට watch time එක 16.1ක් විදියට අපිට වෙන්නලා තියෙනවා. දැන්ට අපි live comment එකක් බලුවොත් ඒකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට වෙනම කමෙන්ටේබල් එකක් අපිට වෙනම දීලා තියෙනවා කමෙන්ට් එක ෆිල්ටර් කරගන්න. සබ්ටයිටල්ස් වලට බලා ගන්න පුළුවන් මෙතනින්. සබ්ටයිටල්ස් මොනවද තියෙන වීඩියෝස් වලට එහෙමම කියලා අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. කොපිරයිටර්ස් තියෙන එක අපිට බලා ගන්න පුළුවන් මොනවද කොපිරයිට් සර්ජර් තියෙන්නේ මේ වගේ දේවල් ටික අපිට බලා ගන්න පුළුවන්. ඇප්ලයි කරපු කොපිරයිට් සීන් මොනවද කියලා බලන්න පුළුවන්. earning ගොඩක් දුරට වැදගත්ම ටොපික් එක තමයි earning කියලා කියන්නේ. ඉතින් earning කියන්නේ මුදල් ඉපැයීම. ඒතරකොත් YouTube කියන එකට අනිවාර්යෙන්ම එන්නේ මොකක් හරි දෙයක් බලාපොරොත්තු වෙන. ඒතරකොත් මම කියනවා YouTube කරන්න එනවනම් ඔයා ඒ ටාගට් එක අයින් කරන්න. මොකද ඒක යම් කිසි දවසක ඔයාලට අනිවාර්යෙන් උදා වෙයි. කියලා තමයි මට කියන්න තියෙන්නේ. ඒතරකන් ඔයා දිගට හරහට වීඩියෝස් අප්ලෝඩ් කරන්න මේ YouTube platform එකට. ඔයාගේ YouTube channel එකට. එහෙම හරි ගියට පස්සේ watch for pages ad, that's a short feeds ad, that's a shop fishing ඒ වගේ දේවල් වලට අපිට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් ඒකේ සබ්ස්ක්‍රයිබර්ස් 1000ක් මොනිටයිසේෂන් ටැබ් එක 4000ක් ෂෝට් වීඩියෝස් මිලියන් 10ක් බලලා තියෙනවනේ. ඉතින් මේ ළඟදී YouTube ලගේ අප්ඩේට් එකක් ගියා මතක විදිහට ඩේලි ඉන්කම් එකක් ගන්න ඕනේ නම් සබ්ස්ක්‍රයිබර්ස් ලා 500 සහ මොනිටයිසේෂන් ටැබ් එක මට මතක විදිහට 50000ක් දව දුන්න ගන්න පිරෙන්න ඕනේ. ඒක මට ඉතර හරියට මතක නැහැ. ඉතින් මම හරි ගියොත් මම කමෙන්ට් එකක් විදියට හෝ ඩිස්ක්‍රිප්ෂන් එක මම දාලා තියන්න. නැත්නම් ඒකට අදාළ වීඩියෝ එක හරි මම දාලා තියන්න. උඩ i card එකේ හරි. ඒකත් මතක තියාගන්න. ඊට පස්සේ ඔයා මෙතනට ආවට පස්සේ ඔයාගේ අනිවාර්යෙන් verified your email address අනිවාර්යෙන් ඊට පස්සේ following guidelines මාර්ග අනුගමනය කරන්න කියලා එයාලා කියන ඒවා අනිවාර්යෙන් අනුගමනය කරන්න. නැත්නම් ඔයාට ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මෙන්න මේ pencil icon එක මම කලින් කතා කරා. ඉතින් මම මේ වෙලාවේ ගැන කතා කරන්න යන්නේ නැහැ මේ pencil icon එක ගැන. audio library ගැන කතා කරන්න යනකොට audio library කියන්නේ music තියෙන තැන. දැන් මම අදම මේකට එන්න නිසා තමයි මට මේක පෙන්වන්නේ. ඉතින් මම දැන් next කරනවා. මේ විදිහට next කරනවා. හරි. ඉතින් මේකේ තියෙන සින්දුවක් අපිට download කරලා අපේ YouTube වීඩියෝ එකට upload කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. හරිද? ඉතින් අපිට මේක අහලා එහෙම අහන්න පුළුවන්. මේක go to it දෙනවා දැනට. හරි. sounds effects තියෙන අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට. මේක දැනට නැහැ. ඒක enable නැහැ. ඉතින් මට කැමති සින්දුවක් මේ විදිහට select කරා. මේක play වෙන්න. හරි. play වෙන්න නිසා මේක කරා. ඉතින් අහලා මේක කැමති නම් ඔයාලට පුළුවන් මේක download කරගන්න. download කළා වගේ YouTube වීඩියෝ එකට upload කරන. එතකොට ඔයාලට copyright scene එක වදින්නේ නැහැ. ඒකත් මතක තියාගන්න. මේ දේවල් වලට එච්චර අදාළ වෙන්නේ නැති දේවල් ටිකක් තියෙනවා මෙතන. මම ඒව ඉස්සර කතා කරන්නම්. මේවා කොහොමද ඔයාගේ channel එකට අප්ලෝඩ් කරන වෙන කෙනෙක්ගේ keywords අපි කොහොමද බලන්නේ කියලා මම ඒව ඉස්සරට කියලා දෙනවා කොහොමද බලන්න කියලා. ගැරන්ටින් එක currency එක ඕකේ කොහොමද තියන්න. channel එක ගන්නට ආවට පස්සේ channel එක සම්බන්ධයෙන් keywords තමයි මෙතන මේ බලන්න තියෙන්නේ. මේ keywords ටික අනිවාර්යෙන් හොඳ keywords ටිකක් තෝරලා දාලා තියාගන්න මෙතන channel එකට. ඕක නිසා තමයි අපි අපේ channel එක මම කියන්නේ channel එකට ගොඩක් grow වෙන්න තියෙන අවස්ථා ඉඩකඩ වැඩි වෙන්නේ. ඉතින් අනිවාර්යෙන් මෙන්න මෙතනට ඇවිල්ලා ඔයාගේ channel එක verified කරගන්න ඕනේ. ඔයාගේ phone number එක දාලා. නැත්තම් පොඩි ප්‍රශ්න ටිකක් අදිනවා. ගොඩක් දෙනෙක් අහලා තිබ්බා මෙහෙම verify කරන්න තමයි අපිට YouTube වීඩියෝ එකට thumbnail upload කරන්න බෑ. එන්නේ ඒක තමයි හේතුව. ඉතින් අනිවාර්යෙන් ඔයාගේ channel එක verified කරගන්න ඕනි. මෙතන ගැන එච්චර අදාළ නැහැ මේවා. හරි. එච්චරයි ඒ ටික කරලා ඉවරනකොට සේව් කරගන්න තියෙන්නේ. ඉතින් ඔන්න එහෙනම් මම ඔයාලට කියලා දුන්නා කොහොමද වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. ඒ වගේම අමතක ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරන්නේ කොහොමද කියලා. ඉතින් විශේෂයෙන් ඒ අප්ලෝඩ් කරන විදිහටම තිරස්. ඒ කියන්නේ උඩට තියෙන විදිහ තමයි ෂෝට් වීඩියෝ එක අප්ලෝඩ් කරන්නේ. මම ඔයාලට හොඳ උදාහරණයක් පෙන්නන්නම්. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ෂෝට් වීඩියෝ අප්ලෝඩ් කරන්න ඕන. මේ තියෙන විදිහට වටේ පොඩ්ඩක් බ්ලර් වෙන්න ඕන. ඉතින් මේ විදිහට ඔයා ෂෝට් වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඊට පස්සේ ෂෝට් කියලා හැෂ්ටැග් එක දාලා තමයි ඔයාගේ වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. ඊට පස්සේ ඉතින්
සාමාන්‍ය ෂෝට් වීඩියෝ වගේ වගේ channel එකේ අප්ලෝඩ් වෙනවා. ඒක තමයි විශේෂ තියෙන්නේ. ඉතින් මං හිතනවා අද දවසේ ගෙනාවු මේ පෝස්ට් කාඩ් වීඩියෝ එකට ගොඩක් දුරට වැදගත් වෙන්න ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් මොකද හිතන්නේ පෝස්ට් කාඩ් වීඩියෝ ගැන? YouTube හදන්න තාමත් කල්පනා කරගෙන ඉනවද? ඔයා තාමත් කල්පනා කරන්න එපා. 2023 කියන්නේ YouTube content creators ලගේ යුගය. ඒක නිසා දැම්ම YouTube channel එකක් හදන්න නරඹ ඉන්න එපා. YouTube videos ඔයාගේ YouTube videos හදන්න කාලය මේ උදා වෙලා තියෙන නිසා දැම්ම YouTube channel එකක් හදන්න. ඒක මතක තියාගන්න. එහෙනම් අපි අදට සමුගන්න පෝස්ට් කාඩ් වීඩියෝ එකෙන් දැනට සමුගන්නවා අනිවාර්යෙන් how to create a YouTube channel කියලා පෝස්ට් කාඩ් වීඩියෝ එකේ තවත් එපිසෝඩ් එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන. අදට මම සමුගන්නම්. වීඩියෝ හොස්ට් කරපු මම හස්තරංග. අනිවාර්යෙන් අමතක කරන්න බෑ channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මේ වගේ ගොඩක් videos වලට education videos, technology, unboxing review, ඒ වගේම ඔයාලට income හොයන්න ඕනේ නම් ඒ සම්බන්ධ videos මම ඉදිරියට ගෙන්න බලාපොරොත්තු ඉන්නවා. නිසා අනිවාර්යෙන් අනිවාර්යෙන් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි දැනට සමුගන්නම්. Thank you so much.